කෙහෙල් ගෙඩ්ඩොන්ගේ රැජිනේ තමයි මචං මෙන්න මේකි. හරිද? කෙහෙල් ගෙඩ්ඩොන්ගේ රැජින මේකි. දැන් අපිට කියන්නේ මේ මාස්ක් එක දාගෙන සාමාජිකයෙක් වෙන්න කියලා. ඔන්න මාස්ක් එක දාගන්නවා මචං එහෙනම්. And joined us on the yellow path. Yellow path. Promise that you'll catch me. Promise that you'll catch me. Promise that you'll catch me. ඉතින් මචං ඔන්න අද අරන් ඇවිල්ලා තියෙන්නේ Baby in Yellow Act 4 එක. This is Crown Childcare, the gold standard in ඔන්න මචං හැම ඇක්ට් එකකම වගේ අදත් පටන් ගන්න ලිෆ්ට් එකෙන් තමයි. Hello and congratulations. Your application has been six with us. Start today. හරි මචං ලිෆ්ට් එක ඇරුණා. ඔන්න එන තැනම තියෙනවා අපිට වෙන්ඩින් මැෂින් එකක්. වැඩක් ඇති මගුලක් නන් නෑ. හැබැයි ඒකේ තියෙන්නේ ඔය ස්නැක් උයි චොක්ලට් උයි එහෙම වැඩක් නෑ. මොකද්ද මේ? We encourage you to read each section carefully. මං හිතන්නේ මේ අපි වැඩ කරන තැන මචං. අපි දැන් මේ ළමයි බලා ගන්න එකෙන්නේ. Crown Child Care කියන ආයතනයේ තමයි අපි වැඩ කරන්නේ. මොකද්ද දැන් අපිට තියෙන්නේ? Crown Child Care. Start your first shift. Log on the computer. පළවෙනි වැඩේ ස්ටාර්ට් කරන්නලු. කම්පියුටර් එකට ලොග් වෙන්නලු. Crown OS කියලා තියෙන්නේ මචං. අඩෝ පාස්වර්ඩ් එකක් ඉල්ලනවා. 1 2 3 4 5. වැරදිනේ. දැන් ඉතින් පාස්වර්ඩ් එකක් හොයාගනින්කෝ. කොහෙද තියෙන්නේ, කොහෙද තියෙන්නේ? මෙන්න මචං මෙතන 1895 කියලා ගහලා තියෙනවා. එච්චර නම්බර් එකට ගහලා තියෙන්නේ පට්ටියටම. එතන බිංදු දෙකනේ ගහලා තියෙන්නේ. 1895ක් ගහලා බලමුකෝ ඉතින්. 1895. අඩෝ හරි බං. ඊමේල් එකක් ඇවිල්ලා තියෙනවා. It's your first day. මේකලු අපි පළවෙනි දවස අන්න මට ප්‍රින්ට් කරා විතර නෑ වෙන්නේ නෑ ඔය කොළ ටික උඩ යනවා. කෝ අපිට ඕන කොළ යා මචං. Need a pen. පෙන් එකක් ඕනලු, පෙන් එකක්, පෙන් එකක්. මත ඔය ඕපන්. මේ තියෙන්නේ. අඩෝ ලස්සන පෑනක් බං. Welcome to the family, employee. මේ අස්සන් කරන්නේ. 225. Place your contract in the care hatch බලපන් අස්සනේ and collect කැත. your employee 225 card. කියලා ගහලා තියෙනවා. දැන් 225 ගිහුවම මතක් වෙන්නේ මොකද්ද? Care hatch. Take employee card from the care hatch. Go employee card. Insert card into the clock in machine. Clock in machine. ඒ මොකද්ද ඒ? මේ තියෙන clock in කියලා. ඕකේ. අන්න මචං දොර අරන් අඩෝ මේ බබා ඉන්නවා බං තාම. මූ නම් ශාපයක් මචං. ඉතින් මචං මම Your primary role at Act 1 එක දාලා එකපාරටම ආයි Childcare Act 2, is Act 3 දාන්න නැතුව happiness and Act 4 එක එකපාරටම දැම්මේ මචං. හැමෝම දාලා තියෙනවනේ Act 2 එක, Act 3 එක. Act 4 එක මචං මේ මාසේ ආවේ. ඒකයි මචං. Play with the baby. අපි බලමු මේකට දාලා උඩ යයිද කියලා. අම්මට සිරි උඩ ගියා මචං. මොකද්ද මේ? වෙඩි තියන්න තියෙන්නේ. අමාරුනේ. ඇස් දෙකටම ගැහුවා මචං. වරෙන්කෝ දැන් අල්ලන්න. මෙන්න මචං. නෑ ගැලවුණා. මම හිතපන්කෝ උඹගේ දෙනවා 60. එකයි. අන්න වැදුන්නේ නෑ නේ මචං. කට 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 කට. අන්න හිනා වෙනවා මචං. Find a bottle. Bottle එක හොයාගන්නලු. කොහෙද තියෙන්නේ? අතන නෑනේ බොටල් එක. මේ මේක ඇතුලේ මෙන්න යකෝ. මූ හප්පනවා මචං. ඒ ඔව් මූ යකෙක් වුණානේ බං. උඹ දැක්කා මුගේ ඇස් දෙකේ හැටි? මේක ඇතුලේ open door, open door, open door. නෑ බං. උඩක් තියෙනවනේ සමහරවිට උඩක් දන්නේ නෑ. මචං මේ මෙතන කිරි බෝතලේ නම් උඩට යන්න කියලා ගහලා තියෙනවා මචං. එහෙනම් අපි උඩට යන් බලන්න. උඩට යන් බලන්න. අර තියෙන මචං නිදන කාමරේ මං හිතන්නේ. මේ තියෙන මචං බෝඩ් එකක් ගහලා කිරි බෝතලේ මෙතන කියලා. හරි. අඩෝ තාම ක්‍රිස්මස් නේ මචං. ගහතේ කෝ ළමයා. ළමයා නෑ ඉතින් කරන්න බෑ. අන්න අයියෝ මාත් වැටුණා බං. කිරි බෝතලේ උඩනේ අඩෝ මං හිතුවේ සැට්. කෝ කිරි බෝතලේ? එන්න මචං සුදු පාට මොනවද ඉහිරිලා තියෙනවා මෙතන? කිරි බෝතලේ කෝ කිරි බෝතලේ. මේක. හරි පිකප් බොටල්. එහෙනම් අඩෝ මේක අතෑරෙනවනේ යද්දි. ඌට මේක අල්ලගෙන යන්න බෑනේ. බීපන් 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 බීපන්. ආ කියන්න ආ ආ ආ. හැමදාම වගේ ඉතින් කුක්කු බිව්ව ගමන් කක්ක දාන්න තමයි ඕන. මේ මොකද්ද මේ? මේ මොකද්ද මේ ළමයාට කරන්නේ? Take a nappy. A daily මූ නැපි අන්දන් evaluation ඉතින් කට අරනවා, කට is දාන්න critical to ඉතින්. monitor his progress and Elevate development. the baby මොකද්ද? අඩෝ මේකෙන් දාන්නද තියෙන්නේ? ඉන්පුට් තව මගුලක් පෙන්නනවා මචං. අපි දන්නේ නෑ බං, අපි දන්නේ නෑ ඔව්. අඩෝ බබා ඔපරේෂන් කරන්නද මචං හදන්නේ? ඕකේ. අපිට ප්‍රෙස් කරන්න තියෙන මචං. හරි හරි. මේකේ ප්‍රෙස් කරන විදියට මචං අපිට ප්‍රෙස් කරන්න තියෙන්නේ. හරිද? හරිනේ දැක්කනේ දැක්කනේ. අම්මට සී. ගින්දර. අඩෝ මූ පිච්චෙන්නේ නෑ ඉතින් මූ යක්ෂ පැටි ඉන්නේ මචං. අන්න යකෙක් වුණා, යකා වුණා, යකා වුණා. Oh no. ඊට පස්සේ මොකද්ද කියන්නේ? අම්මට සී ඒක නම් දිගයි මචං. වැරදුනා. හරි මචං, හරි, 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 හරි. ඊට පස්සේ මොකද්ද කරන්නේ? අඩෝ කරන්ට් එක මචං මේක ෂෝට් වෙලාද? ෂෝට් වෙලාද? අර රතුයි නිලුයි වර් දෙකකුත් පේනවා මචං දෙපැත්තෙන්. ෂෝට් වෙලාද? කැඩුනද? මට තේරෙන්නේ. කො ගියා? අන්න ගියා. අඩෝ මචං බබා ඇතුළට ගියා. අම්මට සිරි බබාට නින්ද ගියා මචං. He's not quite ready yet. බබාට නින්ද Take him ගියා. upstairs and tuck him into bed. නිදාගනි. අම්මට An Siri. adequate කොට්ටේ first නෙවෙයි shift, ලු තියාගන්න. employee 225. You've earned yourself a crown sticker. Proceed to reception and clock out. Insert employee card in the rack. Rack එකෙන් තියන්නේ මචං insert මොකද්ද employee card එක. මේ තියෙන්නේ employee card ද කොහෙද මචං? Check out. අන්න මචං එළියට ගත්තා. රැක් එක කියන්නේ මේක වෙන්නේ ඉතින්. Take sticker. Sticker එක මචං මොකද්ද? Add sticker to a branch of the progress chart. Progress chart එක. මෙන්න මෙතන progress chart කියලා ගහලා තියෙනවා. Progress chart කියලා ගහලා තියෙනවා මචං. ඔන්න ස්ටිකර් එක ඇල්ලුවා. Go home. ගෙදර යන්න. අඩෝ අපේ අද දවසේ වැඩ ඉවරයි මචං. හරිද? ළමයව නිදි කෙරෙව්වා. අපේ වැඩ ඉවරයි. දැන් මචං ළමයා අපිව මේ අපි ළමයෙක් ගෙදරට යන්නේ නෑ මචං. ළමයා පිස්සු නටනවනේ. ඒ ළමයෙක් ගෙදර ලොකු කම්පියුටර් ලැබ් එකක් තිබ්බනේ මචං. ඒක හින්දා මචං. දැන් ඉතින් ළමයෙක් එක්කන් ඇවිල්ලා තින්නේ අපේ ගෙදර. හරිද? Welcome to Crown Childcare. මොකද්ද මේ වුනේ? Nurturing growth every day. ගෙදර යන්න නෑ හැදුවේ මචං. මේ ඊළඟ දවසේද එතකොට? Day 2. ඔව් ඔව් ඔව්. Clock in. ඕකේ. දෙකයි මචං දෙකයි. වෙලාව කීයද? වෙලාව 10යි 10යි. Playroom. Find Good the morning, baby. employee 225. Baby, You'll baby, find him in the find naughty අන්න corner හිතන්න following a මෙන්න මේක little ලොවෙක් තියෙනවා. incident last night. ඒක Let's ඇරෙන්නේ නෑ ease මචං. him into the ලොක් day with some quiet නෑ, උඩ නගින්න story බෑනේ, time. කරන්න බෑ. හරි මචං අපි පල්ලෙහා ටික මුලින්ම බලලා උඩ ටික බලමු. මේක ඇතුළේද නෑ නේ. මොකද නෝටි කෝනර්. අම්මට සිරි. මේ මොනවද බං මේ? උඹ මෙතනද බං? Put him on a flower pillow. මල් කොට්ටේ උඩින් තියන්න ඕන. ඔන්න තිබ්බ. මෙතන මල් දෙකක් තියෙන්නේ ඇයි බං? තව මල් දෙකක්. මං හිතන්නේ මෙතන අපිට වාඩි වෙලා කතා කියන්න. කරකවන්නේ ඇයි මචං? හරි හරි හරි. කරකවන්න කරකවන්න කරකවන්න. වාඩි වුණා. අන්න ගියා. Still testing boundaries. Interesting. මොකද්ද කියන්නේ? උඹට මේක ඇතුළට යන්න ඕනද? මචං අතෑරියම මෙතන. මූට මේක ඇතුළට යන්න ඕන. උඹ පලයන්කො උඹට විතර යන්න හැබැයි අම්මට අඩෝ හිර වුණා හිර වුණා හිර වුණා හිර වුණා. මොකද අම්මට සි. අන්න අර කාර් එකකින් යනවා මචං. ඌ මචං කැච් ද බේබි කියලා අල්ලගන්න තියෙන්නේ මචං මූ. ඔහොම ඉඳපන්, ඔහොම ඉඳපන්. ඔහොම ඉඳපන්. ඔහොම ඉඳපන්. හරි. අල්ලගන්න බෑ මචං. උගේ ඇඟට ඩොට් එක තිබ්බට අර පිකප් බේබි කියලා වැටෙන්නේ නෑ මචං. උඹ මේ පැත්තෙන් ගිහින් ආයි වරෙන්කෝ. ආයි වරෙන්. අයියෝ. බෑනේ බං කරන්න. මූ දැන් නම් මගේ පස්සෙන් නෑ ඉන්නේ මචං. නෑනේ. නෑ නෑ නෑ. නෑ අයියෝ. Catch the baby, catch the baby. හරියන්නේ නෑ මේ මේන් එකෙන් ගහමුද මචං? අයියෝ. ඔය යන්න. ඒ වරෙන්කෝ බෝලෙන් ගහමු. හරියන්නේ නෑ, හරියන්නේ නෑ. උඹට ගහනවා මං හිම බෝලේ. Storage room. room. Investigate. Storage room කියන්නේ මචං මේක නේ. උඹ උඹ උඹ. ගහන්න බෑ මචං මූට. In storage room. අපිට වැඩක් නෑ මචං. අපිට කැමති නම් මේක කෝඩ් කරගන්න හැකියි. අපිට මොකටද මචං? ඉන්වෙස්ටිගේට්. අම්මට ලිස්ට් එක වැටුණා මචං. ඔයිල් can, oil can. හරි හරි. මේවා මචං දැන් දාන්න ඕන මූ වැටෙන විදියට. හැම තැනටම දාන්න දැන් හරිද? අන්න වැටුණා, අන්න වැටුණා. වැටුණා මචං, වැටුණා. This behavior is හිනාත් වෙනවා මූ තව වද Begin an evaluation elevator කරන්නලු තියෙන්නේ මචං. හරි පලයන්. Use the elevator. Okay. හරි. අම්මට සිරි. මේක, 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 මේක වැරදුනා. හරි හරි. මේක, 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 මේක. ඕකේ. ඕකේ. අන්න මචං ආයෙ ඇතුළට ගියාම. ඔය දෙදරනවා මචං. භූමිකම්පාවක්. අඩෝ අඩෝ අඩෝ. ඇස් දෙකක් ඇවිල්ලා ගියා මචං. ඈ? He's ready? අම්මට Quickly, take him to reception for මූ processing. බැඳලා මචං. ලොකු දෙයක් ඉතින් මුව මේ රෙදි කෑල්ලකින් බැඳපු එක. Order labels? ඒ මොකද්ද? 1895. ඊමේල් එකක් ඇවිල්ලා මචං, ඊමේල් එක. Child dispatch request label. මොකද්ද මේ? අන්න මොකද්ද මගුලක් ඇවිල්ලා කෝ දැන් උඹ? මූ මෙතන නිදි මචං. බලපන් මේ වැනෙන හැටි. ඩිංගි ටික, ඩිංගි ටික, ඩිංගි ටික. මොකද්ද මේ? උඹ ඉඳපන් නෑ, මූට මෙතන හොඳ වැඩි බිමට බිමින් ඉඳපන්. ලේබල් ගන්න. මං හිතන්නේ මූට ලේබල් එකක් ගහන්න තියෙන මචං. මං පුකටම ගැහුවා. එකක් මදිනේ නේද? එකක් මදි මං ලේබල්. හරි. දැන් මොකද්ද කරන්න කියන්නේ ඌට? Baby in the Another hair hatch. child හරි sent හරි හරි. out into Hair the hatch එකෙන් world, තිබ්බා a මචං. truly remarkable. Another so soon. Get vacuum from the Quickly, clean storage up that room. mess you made in the playroom. The Empty the vacuum cleaner. Vacuum cleaner එක empty කරන්න ඕන මචං. ඒ කියන්නේ මචං මෙතනින් තියන්න කියලා වෙන්නේ නැති. මට සිරි. Report to the care hatch. It's Report time. the care hatch. ගෙදරත් තිබ්බ මචං ඒ වගේ බබා දාන එක. මේ මොකද්ද මේ pick up record. Play the record. හරි හරි. අන්න අතන තිබ්බ මචං. මේ ප්ලේ කරන මැෂින් එක. Welcome the new arrival. Stand in our way. ආවේ? මොකද්ද මේ වැඩ මේ විසි කරලා දාන්න. ස්ටෑන්ඩින් කියලා නේ තියෙන්නේ, අපිට යන්න බෑනේ මචං ඒක ඇතුළට. මොකද්ද මට කරන්න තියෙන්නේ? මචං ඒක බැහැ. ඈ? මලක්? මලක්? Open seed. Open ගන්ධස්ථා. What a sight to ළමයා. behold. Fuck. Lucky, lucky you. අයියෝ Try to බං. contain your excitement. මූ නම් පුදුම වදයක් Ensure දෙන්නේ the new මචං. arrival දැන්වත් අපිට ගෙදර යන්න හැක් වෙයිද දන්නේ නෑ, නිදා ගන්න දාලා. ඇයි Another මං ක්ලොක් sticker out has කියලා been තියෙන්නේ. earned. ඕකේ. ක්ලොක් අවුට් කරාම දොර වැහෙනවා මචං. හරි හරි. මේ කාඩ් එක මේකට දැම්මම දොර ඇරෙනවා. කාඩ් එක ගත්තාම දොර වැහෙනවා. මේ දෙවෙනි දවසේ කියලා ගහලා හරි හරි හරි. දවස් ගානට මචං මේ එකක් ගහලා තියෙනවා. හරි හරි. නම් මේක තියෙන ප්ලේස් ස්ටිකර් දවස් දෙකයි. දැන් අපිට go home, go home. දැන් නම් ගෙදර යන්න ඕන මචං. හරිද? Answer the phone. අයියෝ ෆෝන් එකට ආන්සර් කරන්න ඕන මචං ඊට පස්සේ. Hi, it's Edward Stern. Assign a Would you sitter. be able to send Assign another කරන්න තියෙන sitter? මචං මං හිතන්නේ කම්පියුටර් එක වෙන්නේ නැති. Last very long. Thank you, bye. Request එකක් ඇවිල්ලා. අපි දාමු ඉන්ස්ටිටියුෂන් මොකද්ද? අපිට මචං තව වැඩක් සෙට් වෙලා තියෙන්නේ හරිද? ස්ලීප් කරමු. Go home. ගෙදර යන්න තියෙන්නේ. Go home. මං හිතන්නේ මේක අපේ ඔෆිස් එක. හරිද? යමන් යමන් යමන්. ඔන්න මචං තුන්වෙනි දවස day 3. අපිට තියෙන clock in කරන්න. Take card clock in. දොර ඇරියා ඇරුණා. Play with the අම්මට Good morning, employee මෙන්න යකෝ මූ උඩ. 225. Today we'll be ඉඳපන් උඹට focusing on කරන්න හොඳ වැඩ. blocks and building. A simple yet meaningful හරි හරි activity. වැටෙන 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 වැටුණා Even the මචං. smallest sapling holds the potential to ඔබට become a සතුටුයිද towering දැන්? tree. But a sapling cannot මූණේ plant හැටි. itself. It must be cared for, Play with the nurtured, baby. sustained. Pick him up. Build. Play with the baby. දැන් මොකද්ද මට කරන්න කියන්නේ ළමයාත් එක්ක? සෙල්ලම් කරන්න කියලා නේ කො මෙහෙ වරින්. අම්මට සිරි. It බය feels කරනවනේ like මචං your මූ පොඩි first වුණාට. shift was only yesterday, yet here we are. Enjoy your reward. two-week anniversary. See the tree. Enjoy your reward. Lock කරලා මචං ඔක්කොම. රිවෝඩ් කියන්නේ මචං මේක. හරි හරි sit down. Present එක ඕපන් කරා. Eat apple. මොකද්ද කියන්නේ? කෑවා. මට සිරි අපර ගෙඩ බාගයනේ මචං කාලා ඉන්නේ. මට නැගිටින්න ඕන. ඒ මේ මොකද්ද මේ? අන්න මචං බනානා කෙඩ්ඩක් ගියා. මං දැක්කේ බනානා කෙඩ්ඩක් වගේ තමයි. නැගිටපන් නැගිටපන්. ඒ ඒ ඒ තෝ තෝ අම්මට සිරි මේ අර කාමරේ මචං. ස්ටාෆ් රූම් එක. දොර වහපන්. ඒ කවුරු හරි ගියා මචං මෙතන ඉඳලා. අඩෝ දැන් ක්ලොක් ඉන් කියලා තියෙනවා මචං. ඒ මං එක සැරයක් ක්ලොක් ඉන් කරන්නේ. අඩෝ දවස් 13ක් ගිහිල්ලාද මචං? මං තුන්වෙනි දවසේ නේ මචං හිටියේ. ඒ කියන්නේ දවස් 10ක් ගිහිල්ලා. අඩෝ මේ 14 වෙනි දවසද බං? Use canvas. අපිට මචං මං හිතන්නේ චිත්‍රයක් අඳින්න තියෙන්නේ. කළු පාටින් බ්‍රෂ් සයිස් එක චුට්ටක් ලොකු කරමු. ඕකේ අපි අඳිමු එහෙනම් මචං චිත්‍රයක්. හරි මචං ලස්සන චිත්‍රයක් ඇන්දා. Are you finished? Yes. අන්න යකෝ ලස්සන චිත්‍රයට මොකද්ද වෙනව මචං? ඈ? හ්ම්? හ්ම්? මේක එපා උඹ තියාගන්න. It looks like we have another arrival. Stop what you're Report to doing the and care report hatch. to the ඕ care මේක hatch. Report කරන්න ඕන. මෙතන වෙන්නේ වෙනම දෙයක් මේක රිපෝට් කරන්න ඕන මචං. මේ මොකද්ද මේ? අයියෝ එපා රෙකෝඩ් එකක් දෙනවා කෙයා හැච් එකෙන්. හැච් එකෙන් රෙකෝඩ් එකක් දුන්නේ මචං. අපි ගියේ රිපෝට් කරන්න. Watch in ආවේ. ආවේ කියන්නේ මේකද මචං? මේක දිහා බලන් ඉන්නලු අපිට. ඕව ගන්න බැරිද? ඕව ගන්න බැරිද? මට අන්න වැටුණා මචං. අඩෝ. ඌට හොඳට වැට. අන්න අර පූසා. අන්න පූසා. අඩෝ නෝ. පූසා. මේ මොකද්ද මේ? ආයි මලක්. ආයි මලක්. අඩෝ දෙන්නෙක්. Another glorious addition to our family. අනේ බං ඒකේ මදිවටද මචං? Still, you cannot see the Get a tree. bottle. අයියෝ උඹලා ඔහොම ඉඳපන් මං Make sure they are කිරි both බෝතලයක් well ගන්න. fed. No කීයක් favorites. ආවත් බලාගන්න බෑ. ඔන්න මචං ආයි ජීවිතේට උඹලා ළමයි බලාගන්න එකෙක් නම් වෙන්න එපා මචං. වෙන්න හිතන්නවත් එපා. මේ මන්දර කුක්කු බෝතල් දෙකක් තියෙනවා මචං. අම්මට තුන් දෙනා මෙතෙන්ට ඇවිල්ලා. කුකු බෝතලේ විසි වුණා. A fussy eater. උඹට එපාද? එමුට එපාලු මචං. Interesting. Sit Take him to the him staff on room. staff Let's try a room more chair. appetizing ආ option. හරි මචං මූට දඬුවමක් දෙන්නද කොහෙද යන්නේ හරිද? මොකක් හරි කතාවක් කරන්න තියෙන්නේ මචං හරිද? දැන් අපි මොකද්ද කියන්නේ? Get baby from the fridge. Fridge එකෙන් ළමයින්ට කවන කෑමක් ගන්න තියෙන්නේ මචං. මොකද්ද මේ? ආ මේ තියෙන්නේ බේබි ෆුඩ්. රාජකීය කෑම මචං. අයියෝ අයියෝ මූට කවන්න බෑ. මොකද්ද? Food must be warmed up. ආ මචං මේක කූල් වැඩිලු. මං හිතන්නේ අපි අවන් එකේ දාමු නේද? හරි තිබ්බා අවන් එක වහපන්. වැහුවා. ඕකේ. Crown Childcare reminds you, do not Crown consume Childcare baby reminds you, do food, no not matter how consume. tempting it may be. දන්නේ නෑ මචං කියාගෙන කියාගෙන ගියා. හරි මචං මූට කවන්නේ ඈ. අයියෝ මේ ගේම් එක නම් වාතයක් බං. මොකද්ද උනේ? මේ අර අපි කලින් ඉඳපු තැන නේ. අර පොඩි එකා ඉඳපු තැන මේ පුටුව. අඩෝ මං මෙච්චර කාලද බං? මේ මම කනවනේ මචං. ආ මට කත හැකි ඕන්නම් ඒවා. ඒ කියන්නේ මං මෙච්චර වෙලා මේ පුටුවේ වාඩි වෙලා මේවා කාපු එකද කරේ? අනේ මන්ද මචං. තොර කෝ ළමයා? You forget to feed him. ඒක තමයි මට අමතක වුණා ඌට කන්න දෙන්න. මුන් කියලා ඒ මූ එනවා මචං මෙහෙට. අයියෝ ලොක්ඩ්. අනේ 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 අයියෝ මේක ලොක් මචං. Find a way into the staff room. මට නම් හිතෙන්නේ මෙන්න මේ පැත්තේ යන්න ඇති කියලා. උඹ එන්න එපා හරිද? අන්න මොකද්ද උනා? අඩේ මේ කැඩිලා මචං. ආ මේක ඇතුලෙන් යන්න හැක්ක ඇති සමහර විට. මේක බිමට දාපන්. අපි බලමු මිටියෙන් ඇහැක් වේද කියලා ඒක ගලවන්න. වැඩක් නෑ. ගැසොලින් එකෙන් මොනව කරන්නේ? මෙන්න මෙතන මචං මොකද්ද සූමි කියලා තියෙනවා. මේක මොකද්ද? මේක වැඩක් නෑ. ස්ක්‍රූ ඩ්‍රයිවර්. ආ මං හිතන්නේ මේකෙන් වෙන්නේ නැති මචං. නෑ. අම්මට සිරි මේ මෙතන මචං ක්‍රෝබාර් එකක් තියෙනවා. අනිවාර්යෙන් මේකෙන් තමයි හරි හරි ඉවෙන්ට් එක ඕපන් කරා. ක්‍රෝබාර් එක අරන් යනවද මචං නැත්තම් මේ මෙව් එක අරන් යනවද? මේක අරන් යමන් නේද? මේක අරන් යමන් ඕ මේක අරන් යමන්. මචං අර කාර් එක තියෙනවා අපි කාර් එකේ ආවමුද පොඩි ආතල් එකක් ගන්න. අන්න එහෙනම් යව්වා. අන්න මචං යනවා. ආයෙ එනවා ආයෙ එනවා ආයෙ එනවා ආයෙ එනවා. අම්මට මේක මචං ඉවර වෙන්නේ කඩාගෙන යනවනේ. අර යනවා එනවා යනවා එනවා. උඩට නගින්න තියෙන්නේ මචං. අන්න වැටුණා. කන්නත් ඇයි අපි කකාය. මොන වුණත් රසයි මචං ඈ පොඩි උන්ගේ කෑම මේ රාජකීය කෑම මේ රොයල් ෆීස්ට් කියලා ගහලා තියෙනවා මචං. අපි යන් බලන්න මේ පැත්තට. දන්නේ නෑ මෙතනින් එහාට යන්න බෑ මචං. බෝතල් වගේක් තියෙනවා. බෝතල් සිරා. වැඩක් නෑ. මේ පැත්තට යන් බලන්න. අන්න අන්න අන්න. අර බේබි ඩොක්ටර් කෙනෙක් ගියා මචං. ඩෝල් කෙනෙක්. සෙල්ලම් බඩු ඩොක්ටර් කෙනෙක්. අඩෝ මේක හිතුවට වඩා ලොකුයිනේ මචං වෙන්ට් එක. අන්න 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 බබා ගියා අර පැත්තට. බබා ගියා දැක්ක. අන්න අර. අඩෝ වැටුණා බං. මේ ගේම් එක නම් මහා ෂෝක් එකට බබා අල්ලගන්න තිබ්බනේ බං. මචං ඇත්ති අනිවාර්යෙන් මේ ඇතුලේ. ලොවෙත් මේ ඇතුලේ තියෙන්නේ. හැරපන් හැරපන් හැරපන්. මේක ඇතුලේ දවන්න එක ඇතුලේද බං? නෑ මේ වරින්න බෑ. මේ වරින්න බෑ. මේ කොහෙද මේ අඩෝ මේක ඕපන් කරලා දෙයි මචං. අම්මට සිරි. මූ කාලා කාලා මචං ෆ්‍රිජ් එකේ තියෙන ඒවා. කාලා කාලා මචං මහත් වෙලා වෙන්න බලපන් මුගේ සයිස් එක. අඩෝ. නැගිටපන්. නිදි. හරි අම්මට අඩෝ යකෙක් වෙලා ඉඳලා තියෙන්නේ. ඔන්න මචං සිහිය එනවා අපිට සිහිය නැති වෙලා තිබිලා තියෙන්නේ. අඩෝ ලයිටුත් ගිහිල්ලා මචං ලයිට් ගිහිල්ලා නැත්තම් මේ රෑ වෙලාද? මෙන්න මචං මූට කක්ක ගිහිල්ලා. ආ. මෙන්න මචං අපේ ලස්සන චිත්‍ර තියෙනවා අතන. ආ ක්ලොක් එක මෙහි. අපේ 14 වෙනි දවස දවස් ගාණක් ගිහිල්ලා නෑ. රිපෝට් ටු ද hatch. ඕ මේක නම් රිපෝට් කරන්න ඕන මචං. මේ වද මේ පාර. අඩෝ මේ අර ටෝස්ටරේ නේ මචං. මේ අර ටෝස්ටරේ මචං. Deliver the package. අඩෝ අපිට මේක අරන් යන්න ඕන මචං. මේවා තමයි මචං ඩෙලිවර් කරන්න තියෙන්නේ අපිට. ඩෙලිවර් කරනවා නම් මේ එකක් තමයි ඩෙලිවර් කරන්න වෙන්නේ. ඇයි මචං මේ ඇක්ට් 1 එකේ ඩෙලිවර් කරලා තිබ්බේ මේ එකක්මනේ. මේ මොකද්ද මේ? Day 14 deliver the package. අම්මට සී. ඒ මේක හදමින් පවතින ලිෆ්ට් එක ලු එහෙනම් මං ආවේ කොහොමද මචං? 24 වෙනි තට්ටුව. ඒ පොඩ්ඩක් ඉඳපන්. මේ අර ඇපාර්ට්මන්ට් එක නේ මචං. ඇක්ට් 1 එක මේක ලොක්ඩ්. අඩෝ ඒ කියන්නේ මේ අර ඇපාර්ට්මන්ට් එක නේ අපි කලින් වැඩ කරපු තැන නේ. I should ring the bell. Bell එක රින්ග් කළා තිබ්බා. අඩෝ ඒ කියන්නේ මේ අතීතයේ වෙච්ච සිදුවීමක්ද මචං අපි දැක්කේ? ඒ කියන්නේ නැත්තම් අපි කාලතරණයක් කරාද? අනේ මං දන්නේ නෑ. ඉතින් බං ඒ ගේ ඇතුලේ ඉඳියෙත් අපිමනේ මචං. අපිමයි ඩෙලිවර් එක ගෙනියලා තිබ්බෙත්. අඩෝ ඔව් මචං. මේ 21 වෙනි දවස. ක්ලොක් ඉන් කරන්න තියෙන අපිට මේ අඩෝ මේ ගේම් එක නම් පිස්සුවක් ඈ. පාර ළමයි දෙන්න. ආ. ආ මේ කරකවද මචං? කරකවන් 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 කරකවන්. බෑ මෙතෙන්ට යන්න. අම්මට සිරි යනවා මචං. මොකද්ද මේ? අඩෝ අයිස්ක්‍රීම් හදන් තියෙන අයිස්ක්‍රීම් හැදුවම මචං. උන්ට කන්න දෙන්න බෑ නේ. ඕකේ. මෙන්න මූ. රිමෝට් එකෙන් යවන්නද මචං මේ කාර් එක තියෙන්නේ? නෑනේ. Take control from brake. දෙන්නේ නෑ මූ දෙන්නේ නෑ. අන්න ඇදලා ගත්තා මොකද අඩෝ කා. අඩෝ නෝ කාර් එක නෙවෙයි මචං. මූ ප්ලේන් එකක් යවලා තියෙන්නේ. අඩෝ කන්ට්‍රෝල් එක කැඩිලා. දැන් හිම බෝලකින් ගහලා බලමු ගිහිල්ලා. මට හිතෙන විදියට මචං හිම බෝලෙන් ගැහුවාම වැටෙනවා ලොවෙත්. නෑනේ මචං. ඒ වැටෙන්නේ නෑ මචං. වැටෙන්නේ නෑනේ බං. අඩෝ නෝ මචං වැටුන්නේ නෑනේ. දැන් මොකද්ද මට කරන්න කියන්නේ? මේක ඇරුණා. අයිස්ක්‍රීම්. අට අම්මට Ice cream privileges have been revoked. One per අර child. මට එහෙම කරන්න කියලා කිව්වා නෑ, මං තඩි වුණා clearer. මේ අරන් යන්නත් අමාරුයි බලපන්. අම්මට ඉතින් බිම දැම්මම පොළොවත් හෙල්ලෙනවා මචං. ආ දැන්නේ මීටරුනේ. කො අනිත් බබා? ටෝ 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 රයා දැන් මූණේ හැටි බලපන්. උඹව තමයි උඩට යවලා ප්ලේන් එක ගෙන්න ගන්න ඕන. ඉඳපන්. ඔය වරෙන් මෙතෙන්ට. අන්න දැම්මා. අන්න බලපන් සිං ගාලා ගියා. අන්න අන්න අන්න. Funfair Day is ඊ අතන අර මේව දෙන්නෙක් ගියා මචං. Property. And a beloved toy. Take that overfed child to the changing room now. Take overfed baby to the changing room. Overfed එක්කෙනා මට්ට සී. ආ මූ කාපු ටික ගියා මචං පිටිපස්සෙන්. දැන් මුව චේන්ජ් කරන්න තියෙන්නේ. හරිද? නැපිස් තියෙනවා මචං මේ බිම ඕන තරම් මේ පෙට්ටි ගණන් තියෙන පුර අඩ මූ නෑ. අම්මට සී. අම්මට සී. මෙන්න. ලොක්ඩවුන් ඉන් ඉෆෙක්ට්. අම්මට සී අන්න ෆොටෝ. ඈ ෆොටෝ එකක් ගහගත්තද නැත්තම්? අඩෝ මෙන්න. ආ ලොක්ඩවුන් වෙලා තියෙන අපිට මුන් අල්ලන්න තියෙන මචං. මුන් මේ නිකන් ප්‍රහාරක සෙට් එකක් වගේ. මට ඉතින් අල්ලන්න බෑ මුන්ව. මොකද්ද කියන්නේ? Catch the spies. ආ මෙන්න මෙතනත් ඉන්න මචං. අඩෝ. ආ මූ වැකුම් එකෙන් ඇල්ලුවේ. අඩෝ උඹ නම් හොඳ එකා මචං. හරිද? මට මේකට හරි මං ළමයාත් ආවද මචං? ආ මේ ඉන්නේ මුන්. කරු කරු කරු. කරු. නෑ පොර. හරි මචං. ඔක්කොම ඇල්ලුවා නේද? Only one left. Only one left. අඩෝ තව එකෙක් ඉන්නවලු තව එකෙක්. ආ මේ ඉන්නේ පොර. අම්මට සිරි. අන්න යකෝ. ළමයි තුන් දෙනෙක් හිටියා නේ. මෙන්න ලකෝ ළමයි තුන් දෙනෙක් ඉන්නවා. අම්මට සිරි මූ මේකේ. කොයින් එකක් දෙන්න මට. ආ මේ ඉන්නේ මූ කොයින් එක දාන ගමන් ඉන්නේ. ආ මුන් හොඳයි බං. මුන් අපිට උදව් කරනවා මචං. දැන් මචං අපි යවන්න ඕන C3 එක. අඩෝ C එක කැඩිලා මචං. හරි කමක් නෑ සැලෙන්නේ නෑ අපි. මොකද්ද A3 එක යවුව ගමන් එනවා මචං. හරිද? A3 අන්න මචං දැක්කනේ. ආ කොහොමද මේ IQ එක පාවිච්චි කරනවා මචං මේවට. ආ මූ අල්ලන්න බෑ මට අමතක වුණා. හරි මචං ඉවරයි ඉවරයි. Perform your elevate මොකද්ද evolution. Perhaps we misjudged. Employee evolution. Evolution. මොකද්ද මේ? What emotion stairs. ඒක තමයි. මොකද්ද මේ කියන්නේ? අනේ මං දන්නේ නෑ මචං. මං මේ එන පළවෙනි එක දෙනවා මචං. My mind මගේ මනස. I disobeyed. I what the faulted කියලා දානවා. මං disobey නෑ මචං. මම ඔබේ කීකරු ඈ confuse red rabbit. Print report ඈ confuse red rabbit ඒ මොකද්ද ඒ? ආයි මචං පෙන් එකක් කො පෙන් එක ඕනලු. පෙන් එක කියන්නේ මචං පෑන පෑන. අඩෝ මේ පාර මේ එම්මට සී. ඒකට නම් මචං බය වුණා ඈ. අර කෙහෙල් ගෙඩ්ඩෙක් ඇවිල්ලා. මේ කොහෙද මේ ඉන්නේ? මේ කොහෙද ඉන්නේ මේ? ආ ඉස්සරහට ඇතේ මචං මම මේ ඉස්සරහට යනවා. හෙමින් යන්නේ. Oh no. අනස් දෙයක් ඈ? එලිවේටර් එකෙන් ආව එළියට. ඈ? අඩෝ take babies to bed. ආ ඇස් දෙකක් ඇරේ විතර අපි ආවා මචං මෙහෙට. ආ එකෙක් ඉන්නවා එතන අනිත් එකා පල්ලෙහා ඇත්තේ මූ මචං හතර ගාත දාලා නිදි දැක්කනේ. හරි මචං දෙන්නෙක් හරි. ආ මූ මෙතනනේ මචං නිදාගෙන ඉඳලා තියෙන්නේ. හරි උඹත් ගියා. ඕකේ. මචං අපි දැන් ෆ්ලොපි ඩිස්ක් එක දාලා බලමු කම්පියුටර් එකට. මට හිතෙන විදිහට මචං කම්පියුටර් එකට දාන්න හැකි. හරිද? ආ අපිට ක්ලොක් අවුට් කරන්න තියෙන්නේ මචං මේ 22 වෙනි දවස හරිද? අපි දවස් 22ක් ප්ලේ කරලා එතකොට. නේද බං? ආ මෙන්න මෙතන මචං 1895 කියලා ගහලා තියෙනවා මචං. කොහෙද ඉතින් මගේ මොලේ වැඩිනේ. අම්මට ඉන්සර්ට් ඩිස්ක්. අඩෝ. Installed application numbers training. අඩෝ අඩෝ අඩෝ. නෝ නෝ ඒක මට අහම්බෙන් හම්බුනේ මචං. ස්ටාර්ට්. ගේම් එකක් මචං. නම්බර්ස් ට්‍රේනින්. හරි මචං දැන් තියෙන්නේ ක්ලොක් අවුට් කරන්න. ක්ලොක් අවුට් කරා. දැන් ස්ටිකර් එක ගහන්න තියෙන්නේ. අම්මට සිරි බලපන් ස්ටිකර් ගහලා තියෙන තරම්. ඔන්න ගැහුවා මචං. Go home, go home. ගෙදර යන්න තියෙන්නේ. මේක වහලා මචං. Lockdown is still in effect. Please take a seat. A member of staff will be with you shortly. Sit down ලු, මට වාඩි වෙන්නලු. හරි වාඩි වුණා. නින්ද යනවා මචං අපිට ඔන්න. නිදි. මේ මොකාද මේ? අන්න අර කියන ගෙඩ්ඩා. අන්න මචං ඌ ගියා පිටිපස්සට. අපි මේ කොහෙද ඉන්නේ? Welcome to Crown Crown Childcare. Child Care එකේ. Lockdown has been in effect අඩෝ මූ ගියේ මේ පැත්තට මචං. Number. අනිවාර්යෙන් මේක ලොක් ඇති. ඉතින් මේ answer the phone. Call එකක්. හෙලෝ හෙලෝ කවුද කතා කරන්නේ? I just got home and your sitter has walked out. They were supposed to feed him. He needs a අම්මට සිරි. අඩෝ නෝ. Getting out of bed. Sitter මචං අපි කලින් වැඩ කරපු තැන මචං ඔය. එහෙන් කෝල් එක ආවේ. මේ ආයතනෙම තව ගෑනු කෙනෙක් ගිහිල්ලා ආවා බා. අම්මට සිරි මේ මොකද මැසේජ් එක? මේ ආයතනයේ මචං තව ගෑනු කෙනෙක් ගිහිල්ලා ඒ ගෙදරට. අපි දැන් ඒ ගෙදරින් අයින් වෙලා ඉන්නේ හරිද? මොකද්ද මේ? වෛරස් එකක් වගේ නේ බං නිකන්. ඉතින් මචං ඒ අලුතෙන් ගෙදරට ගිහපු අලුත් එක්කෙනාටත් මචං ළමයා ඉන්න දෙන්නේ නෑ. උගනුත් ආතල් ගන්නවා මචං. අපිට දැන් කියන්නේ ක්ලොක් ඉන් කියලා. අම්මට සිරි මේ 42 92 මොනවද මේ? Find the babies. Babies, find the babies. ඔව් හරියට හරි. ඉතින් එක්කෙනෙක් මචං. මොකද්ද මේ සද්දේ? Change the babies. ඕකේ. බොහොම ඉඳපන්. නැපි අරන් ඉද්දි දුවන්න බෑ. නෑ නෑ ඉන්න ඉන්න. හරි මචං. Change the babies. දැන් මචං චේන්ජ් කරලා ඉවර වෙලා මුන්ව මෑතට ගෙනිහින් දී යන්නත් කියලා කියාවි මචං අපිට. ඒක හින්දා ඉතින් මුව උඩින් දාගෙන එතකොට ලේසියිනේ මචං. උඹ ඉඳපන් ඔතන. කො එතකොට තව එකයි ඉන්නේ ඌ කොහෙද දන්නේ? මේකේ නම මචං ඇවිල්ලා අම්මට මේ CCTV එක. අඩෝ මචං මේක හැරෙනවා බං. අන්න. හරි හරි ඒව අදාළ නෑ. උඹ වරෙන් බලහන් තෝගේ මූණේ හැටි. ඉඳපන් ඔතෙන්ට වෙලා. අයියෝ එලිවේට් කරන්න මචං තියෙන්නේ අපරාධේ අරුන් ටික ඇඳ ගාවට ගෙනිහිල්ලා තිබ්බේ. තුන් දෙනෙක් එලිවේට් කරන්න ගියාම මචං එපා වෙනවනේ. වෙලාවකට මචං ගේම් එක එපා වෙනවා හරිද? දැන් මොකද කියන්නේ? ඈ ටින් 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 ටින්. අඩෝ හරි මචං. දැන් කරන්ට් එක වදිනවා. එන ගහන බබාට එන ගහන්න නැති මුන් මට දෙනවා අද හැටිය. මේ යකෝ ඇතුළට ගියේ. ආයි මචං භූමිකම්පාව. ඌ ඩේන්ජර් කියලා ගහලා තියෙනවා මචං. ඈ අන්න අන්න ඇස් දෙකක් ඇවිල්ලා ගියා. උඹලා දැක්කද දන්නේ? අඩෝ. කෝ බබා? කෝ බබා? Climb inside. අපිට බබා හොයාගන්න තියෙන්නේ මචං. ඒ කියන්නේ අනිත් බබ්බු ටික ඕනේ නෑනේ. යන්කෝ බලන්න එන ඇතුළට. ආ මූ ඇතුළට නැග්ග මචං. අනේ අනිත් උන් ටික වැහුවා දොර. අයියෝ. උන් ටික බලා ඒ මේ අපේ ඔළුවට සෙට් වුණා මචං මේක. නෝ. මේ කොහෙද මේ? ආ මට ඉස්සරහට යන්න තියෙන්නේ මචං. අඩෝ මට දෙපැත්ත බලන්න බෑ, හැරෙන්න බෑ පිටිපස්සේ ඉස්සරහට තමයි යන්න වෙන්නේ. මේ. ඈ? මේ කොහෙද මේ? ආ මට ලිෆ්ට් එක මචං, ලිෆ්ට් එක. ආයෙ වෙන ඉතින් කවුන්ට් කරන මේ අම්බෝ මේ මොකද්ද මේ වෙන්නේ? ගුරුත්වාකර්ෂණය නැති වෙලාද කොහේ මචං? අම්මට මෙන්න ගුරුත්වාකර්ෂණය නෑ නේ එන්න. පඩි බබෙක් නිදි මචං. මූ කොහොමද මෙතෙන්ට ආවේ? මොකද්ද කියන්නේ? The route. මේකට ක්ලොක් ඉන් දෙන්න තියෙන්නේ හරිද? එතකොට අපිට දොර ඇරෙනවා මචං. That's යමන්, not your යමන්, යමන්. card. That's not your card. 235. අම්මට සිරි. අම්මට සිරි. යකෝ යකෝ. Insert your card into the machine. මොන මගුලක් ඒ මේ? Couldn't be simpler. වෙලාවක් දීලා තියෙනවා මචං. මේකත් නෙවෙයිලු. ඒකත් නෙවෙයි නං. මට මතක විදියට මචං අර කාඩ් මේ සලකුණු ගොඩක් තිබ්බ කාඩ් එකක් තියෙනවා මට. අනේ යකෝ ආ මෙන්න මේක මචං හරිද? මේකද? Time is running out. අයියෝ මේකත් නෙවෙයිලු මචං. මේකද? මේකද මේකද මේක බින්දුව. හරි. Can't keep anything මොකද්ද උනේ? right. අඩෝ. ඈ? ඈ? ඒයි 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 අයියෝ නෝ. මට සී. හරි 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 ඉවරයි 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 මචං. කෑ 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 කෑ. අයියෝ මට ආයි ගහන්න වෙයි මචං. ඊගේ යකෝ එම්ප්ලොයි කාඩ් මහා ගොඩක් තිබ්බ මචං. කොහොම කියලා හොයාගන්නද? Welcome to අඩෝ Crown නෝ. Childcare. දැන් ඇවිල්ලා තියෙන වෙනම තැනකට මචං. මෙන්න කැමරා එකේ සයිස් එක. බලපන්. මේ මොකද්ද මේ? Plant pot. ඕකේ. මොකද්ද මේ ගියා හැච් එක මෙතෙන්ට ඇවිල්ලා මේ. පික් අප් සීඩින්. ඈ? මං හිතන්නේ මෙතෙන්ට තියන්න නැත්තේ. ඈ his growth. අඩෝ මුව පැල කරන්න තියෙන්නේ මචං. පුංචි ඇටේ පැලවෙන පුංචි පැලේ ගස වෙන. ආ වතුර කටර් කට ඒ මූ ලොකු වෙනවා මචං මට දාන්න බය. නෑ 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 ලොකු කරන්න බැරි. ඒ අය මල් පෝච්චි ඉඩ ඇද්ද උඹට? දැන් මොකද කියන්නේ? අම්මට තව එකක් දෙනවා මචං. කටරපන්. අම්මට මල් පෝච්චි කැඩලා මෙන්න. ඌ මූ ලොකු වෙනවා මචං. ඇස් දෙකත් නිකන් රාක්ෂසෙක් වගේ වෙලා කමක් නෑ ඉතින් අපි දෙමු. මොනව කරන්නද ඉතින් දෙන්නේ ඔය හැටියට. ලොකු වෙනවා ලොකු වෙනවා ලොකු වෙනවා ලොකු වෙනවා. යකෝ යකෝ උඹට මම වතුර දුන්න බලහන් උඹ බලන හැටි. මොකද්ද කියන්නේ තව ඕනද උඹට? මේ මොකද්ද මේ? This go demons 70 අම්මගේ අඩෝ ෆීඩ් හිම් කියලා තියෙන කට අරගෙන ඉන්නේ මචං. ඒ කියන්නේ අපි දැන් පනින්න ඕනද මුගේ කට? මේ කවන්නේ බලමු මොකද්ද වෙන්නේ කියලා. ඔන්න පැන්න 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 ඉවරයි. ඉවරයි කියලා හිතුවට තාම ඉවර නෑ මචං. මුව රිෆ්ලෙක්ෂන්ස් කියලා පෙන්නනවා මචං පැත්ත. ඒ පාර කොහෙට වැටේ? ආයි ලිෆ්ට් එකට වැටේ. අනේ මොකක්ද දොරක්? මේ කොහෙද මේ? මිනි පෙට්ටියක්ද මචං මේ? නෑ මචං. ආ මේ කරකවත ඇයි බං? මේ කණ්ණාඩියක් නේ. ඔය යකෝ මං නෑ. ආ මේ සිම්බල් වගේක් තියෙන. ආ අඩෝ මේ පසල් එකක් තියෙන හැටි මෙන්න මේක. මේක මතක. ආ මේකේ මේක තමයි ගියා. ඊට පස්සේ මචං මෙන්න මෙතන දොර ගාව තිබ්බ මොකක් හරි එකක්. රවුම මැදින් ඉරක් වුණා බං. හරි හරි දැන් හරි දැන් හරි. එතකොට මචං අනිත් ඒවා බලාගන්නේ කොහොමද අපි? උඩ තියෙද උඩ උඩ. ආ මෙන්න මෙතන තියෙන මචං ත්‍රිකෝණ සලකුණු. ත්‍රිකෝණෙ මැදින් ඉරි දෙකක්. අන්න මචං. ආ මෙන්න මෙතන දොරේ ගහලා තියෙන කොටුවට හරහට ඉරක්. ඕකේ ඕකේ. ඇරිය මචං අම්මට සිරි. මේ මොකද්ද මේ මාස් එක? Son of the mask ද? ආ නෑ නෑ අර කෙහෙල් ගෙඩ්ඩගේ මාස් එක මචං. අඩෝ නෝ. ඒක ළඟට ගත්තා තමයි මචං ක්වොලිටි එක ලැබෙන්නේ. දාගත්තනේ. මේ අඩෝ නෝ. මෙන්න යකෝ. මේ ඉන්නේ මමනේ. ආ මූ කෙහෙල් ගෙඩ්ඩේ නෙවෙයි අම්මට සිරි. කෑවා. කෑවද? අයියෝ මේ ආයෙ මෙතෙන්ට ඇවිල්ලා මචං. ඉවර වෙන්නේ නෑ හරිද? ඉවර කරන්න හිතන්නවත් බැරි වෙයි සමහර විට. තව ගහන්න තියෙද නැද්ද කියලා නම් දන්නේ නෑ මචං. Our truth කියලා තියෙනවා නේද? මේ මොකද? The king's truth at last revealed to you. මොකද්ද මේ? අයියෝ ආයි මෙතෙන්ට ආවා. ආ හරි හරි මචං. අපි බබාව අරගෙන කොහොම හරි එලිවේටර් එක ඇතුළට ගිහලා බබාවනේ ගන්න හැදුවේ. ලේබල් ද බේබි. ආ බේබිව ලේබල් කරන්න තියෙන්නේ බලහන් මුගේ මූණේ හැටි බලන් ඉන්න හැටි. ආ මෙන්න මෙතන අපේ ලස්සන පින්තූර එල්ලලා තියෙනවා මචං. ආ උඹ ඉඳපන්. මං ලේබල් ගන්න එක නම් උඹට දෙනවා හරිද? අන්න යකෝ. කෝ ලේබල් ගන්න ගන්න. මේ තියෙන්නේ. උඹට ආ. උඹටත් ඕනද බලන් ඉන්න? ඒ හිනා වෙන හැටි. හරි මූව කියලා හැච් එකෙන් තියන්න තියෙන්නේ මචං. මෙන්න තිබ්බා. ආ මෙන්න මූ මෙතන. Dispatch failed. Lockdown is still in Check effect. your email. We appreciate your patience. අර නිකන් මචං මේ වලිප්පු හැදිලා වගේ දඟලන ගත්තනේ මචං. අර බලපන් දඟලනවා මචං. ඊමේල් එක කරලා තියෙන ඌ දඟලුවද නැද්ද කියලා මට අදාළ නෑ. ඊමේල් එක බලනවා මම. මට ජම්ප් ස්කෙයාර් එකක් දැම්මා මචං. මොකක්ද එකක් රික්වෙස්ට් කරා මචං මං කිව්වෙත් නෑ. ඒ මොකෝ අන්න කියා හැච් එක කැඩුනා මචං. Investigate beyond the gear hatch. Gear hatch එකේ එහා පැත්ත ඉන්වෙස්ටිගේට් කරන්නලු මචං තියෙන්නේ අපිට. අඩෝ දැන් ආයි මේ ළමයව හොයාගන්න යන්න බෑ. බලහන් මේ මුන් හින්දා මම කන කට්ට. ආ මෙන්න තව ක්ලොක් ඉන් මැෂින් එකක්. අඩෝ මේ වගේම තැනක් මචං කියා හැච් එක පිටිපස්සේ තිබිලා තියෙනවා මචං. ඒකත් ලොක්, ඔක්කොම ලොක් නේ මචං. ආ මේක ඕපන්. කොහෙටද යන්නේ දැන්? ඒකත් ලොක්. මොකද්ද මේ? ඔරරි දැන් නෑ මචං. මොකද්ද මේ ඇඩ්මිනිස්ට්‍රේෂන්. අඩෝ මේ ආයතන ප්‍රධානියගේ රූම් එක මචං, ඔෆිස් එක. බලහන් මං මෙතෙන්ට ඇවිල්ලා ඉන්නේ. මොකද්ද කියන්නේ? Approve your email request. ආ email request එක approve කරන්නලු. අඩෝ ඉතින් මුගේ එකට පාස්වර්ඩ් එකක් ඇතිනේ. අපි පාස්වර්ඩ් එකක් හොයාගන්න වෙයි බං ඉතින්. Crowd noise. Admin account. මොකක්ද දාන්නේ? What is your first name? අඩෝ first name එක අහනවා ඉතින්. මම දන්නේ නෑ මුගේ first name එක. සමහර විට ආ මෙන්න මෙතන මචං ගහලා තියෙනවා මොකද? ඇම්බෝස් ආමිටේජ්. ඇම්බෝස් ආමිටේජ්. මට හිතුණා මචං ඔය වගේ නිකන් ඩෙස්ක් එකක් ඉස්සරහා තියෙනවනේ. කො ඇම්බෝස්? නෑ මචං ඇම්බෝස්. ඊට පස්සේ what is the focus of your research? ඈ? අඩෝ මූ රිසර්ච් කරනවද මචං? එහෙනම් ඉතින් බලාගන්න වෙන්නේ මේකෙන් තමයි. මොකද මේ තරු. ආ මොකක් හරි මූ ගගනගාමීද මචං? අඩෝ මූ ගගනගාමී එන්නේ මචං. පොඩ්ඩක් අපි යමුකෝ වටපිට බලන්න. මොකද්ද මේ? ආ ඒ පොඩ්ඩක් ඉඳපන්. මේ මූ නේද මචං අර ආ හරි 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 හරි. ඕකේ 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 ඕකේ. මට දැන්නේ මීටර උනේ මේ මොනවද මේ? අරෝ මෙන්න අර සිම්බල් එක. මේ ළමයා නයෙක් වෙන සීන් එකකුත් තියෙනවා මචං. Oh no. ආ අන්වීක්ෂයක් තියෙනවා. අන්වීක්ෂ. අම්මට ලොකු කරලා බලතැ මේ මොනවද මේ? පැල්. මූ ගගනගාමීද නැත්තම් මචං මූ මොකක් හරි බලමු ගිහිල්ලා. What is focus of your research? ආ මේ තියෙන plants කියලා තියෙනවා මචං. ආ අඩෝ හරි බං. What is your star sign? Star sign. No, star sign එක. ආ star star star. මේ ගොඩක් තියෙනවා මචං star. ඒ වුණාට මචං මෙන්න මෙතන ලොකුවට එකක් තියෙනවා. ඒකේ නම නම් නමක් පෙන්නන්නේ නෑ මචං. ආ ඒ වගේ නම හොයාගන්න තියෙන්නේ කොහොමද බං? හරි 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 හරි. ඕකේ ඕකේ. මේක නේද? අනේ ඒක නෙමෙයි. ආ මේක නේ. ආ ඔව් මොකද ඕත් බ්‍රේකර්. අනේ මං දන්නේ නෑ මචං මොකද්ද නමක් තිබ්බා. ඕත් බ්‍රේකර් හරි. Who seeks to stop us? Who seeks to stop us? අපිව නවත්තන්න හැදුවේ කවුද? මට හිතෙන විදිහට මචං මෙන්න මෙතන තමයි ඒක තියෙන්නේ හරිද? මේ මෙතන ඩොක්ටර්ලා හතර දෙනෙක් ඉන්නේ මචං හරිද? මේ මචං ඇම්බෝස් ආමිටේජ් ඒ කියන්නේ මේ. මේ රූම් එකේ අයිතිකාරයා තමයි මචං මේ ඇම්බෝස් ආමිටේජ්. හරිද? ඊට පස්සේ තව තුන් දෙනෙක් ඉන්නවා මුන්ගේ කණ්ඩායමේ. මේ මුගේ ඔළුව කපලා මචං. ඒ කියන්නේ මූ අයින් කරලා. ඒ කියන්නේ මචං මූ කැමති නෑ මේ මුන් තුන් දෙනා කරන වැඩවලට. ඒ කියන්නේ ඇම්බෝස් ආමිටේජ්. ඒ පාර අපි මුගේ නම තමයි මචං හොයාගන්න ඕනේ. ඇම්බෝස් ආමිටේජ් තියඩෝරා මොකක්ද එකක්? මුගේ නම තියඩෝරා අල්හාසාද් මොකද්ද? ඉසාඩෝරා. ඉසාඩෝරා එක තියෙනවා. එතකොට මේ ඩොක්ටර් නිකොලස් ආක්‍රම්. මුගේ නම ඩොක්ටර් නිකොලස් ආක්‍රම් තමයි මචං. ඩොක්ටර් නිකොලස් ආක්‍රම්. අඩෝ බලපන් මේ පසල් එක නේ. විශ්ව ඇදේ Nicholas. Can you see the tree? අඩෝ no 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 කියලා ගොඩක් තියෙනවා. Yes එක ඇති. අපි yes දෙමු නේද මචං. Access guaranteed. Okay. Email එක අපිට තියෙන මචං අපි අර එහෙන් යවපු ඊමේල් එක මෙහෙන්. ලොක්ඩවුන් එක නැති කරේ මචං. මේ තියෙන එතකොට අපිට ලිෆ්ට් එකෙන් යත මේ මොකද්ද මේ? අඩෝ කේල් ගෙඩ්ඩෝ ටික ළමයෙක් කරලාගෙන. ඔහොම හිටපන්. මං එනවා, මං දැන් එනවා ඔතෙන්ට. එන්නේ නෑ. අරපන් දොර. මං දැන් එනවා ඔතෙන්ට. එහෙම අපිට බලහන් අපිට ළමයි බලා ගන්න තියෙන්නේ. මූ ළමයි අරගෙන යන්න හදනවා. ඔහොම හිටපන්, ඔහොම හිටපන්. උඹලා පරයෝ ටික මේ මොකෝ මේ? A leap of faith. අඩෝ මට පනින්න තියෙන්නේ නෑ. හරි නම් පනිමු. ඔන්න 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 පිටිපස්සට ගියා. දුවගෙන දුවගෙන ඇවිල්ලා පනින්න ඕන දැන්. පැන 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 පැන. අඩෝ මේ කොහෙටද මේ ආවේ? මේ අර කොළ බං. අඩෝ මේ කොළයක් තමයි මචං අන්වීක්ෂයට දාලා තිබ්බේ. මේ ගස් තියෙන මචං ගස් වල කොළ තමයි මේ හැල්ලා තියෙන්නේ මං හිතන්නේ. මේ ගස් වල අතු අතරින් යන්නේ, කෝටු කෑලි අතරින් හෙමින් යන්නේ මචං. Your eyes are open, 225. Eyes are open. Step forward. 225. අපේ නම තමයි 225 හරිද? 225. Join us? මොකද්ද කියන්නේ? Join us? මෙන්න මචං අර ක්‍රවුන් චයිල්ඩ් කෑගේ ආයෙත් පොඩ්ඩක් ඉඳපන්. මේ මුන් නේද? දැන් ජොයින් අස් කියන්නේ දැන් මුන්ට අඩෝ අපිට අර මාස්ක් එකකුත් දුන්නා මචං. අපි මාස්ක් එකකුත් දාගෙන ඉන්නේ. දැන් මචං අපි එන් එක නෑ මේ තියෙන මාස්ක් එක. අපිට දැන් මාස්ක් එක දාගෙන තියෙන. අඩෝ මේ ඉන්නේ රැජිනද මචං? අඩෝ කෙහෙල් ගෙඩ්ඩොන්ගේ රැජින තමයි මචං මෙන්න මේකි. හරිද? කෙහෙල් ගෙඩ්ඩොන්ගේ රැජින මේකි. දැන් අපිට කියන්නේ මේ මාස්ක් එක දාගෙන සාමාජිකයෙක් වෙන්න කියලා. ඔන්න මාස්ක් එක දාගන්නවා මචං එහෙනම්. And joined us on the yellow path. Yellow path. My අන්න, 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 අන්න මචං පූසා. අඩෝ මූ නැති තැනක් නෑ මචං පූසා ඉන්නවා හරිද? From his tree came his children, and we nurtured their growth. We fed their hunger. We fed their Now hunger. its roots අඩෝ මුන් තමයි මචං අර යක්ෂ පැටවුන් හදන්නේ. beast. Bring him to our අන්නට ෂී යක්ෂ පැටවුන් හදන්නේ මුන් මචං. Rejoice, Dr. Arkham. The last remaining seeker is crushed. Doctor ආක්‍රහම් තමයි මචං ඒකට. අඩෝ නෝ. හරි, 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 හරි. Now the world's door has been cast open. The doctor is alone, adrift in ruin. බලවන්නේ කවුද හිතුවේ ගේම් එක මේ විදිහට ඉවර වෙයි කියලා? Stand against us. Nothing will deny his growth. Nothing will silence his children. Nothing will silence his children. අන්න මචං. ඔක පෙන්නනවා අපිට. උඹට දෙකට රැවුණා. ඉවරයිද? දැන් ආයිත් මචං අපිට ෂිෆ්ට් එකෙන් පටන් ගන්න කියලා කියයිද දන්නේ නෑ. එන්ටර් ෂිෆ්ට් කියලා. ලෝඩින්, ලෝඩින්. අඩෝ තව චැප්ටර් එකක් තියෙනවද? එපිලොග්. ඈ? අඩෝ ඉවර නෑ. මේ මොකෝ මේ? නෝ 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 නෝ. අඩෝ මේ මචං ඉතුරු ටික. ඕකේ ඕකේ. Get up this whole මං මචං ඇක්ට් 2 එකයි ඇක්ට් 3 එකයි දැම්මේ නැති හින්දා මචං උඹලට හිතා ගන්න බැරි වෙයි මේ මොකද්ද වෙන්නේ කියලා. මේ මචං මේ තමයි අර කහ පාට එක. නිකොලස් කවුද? නිකොලස් කොපනිකස්ද කොහෙද? ඌ මචං අපිවයි නියුට්වයි.. එක්කගෙන යනවා ළමයින්ගෙන් බේර ගන්න හදන්නේ. දැන් මේ ළමයි පස්සෙන් එනවා මචං. ළමයි නම් වාතයක් උන් කොහොමත් වාතයක් වාතයක් වාතයක්. මචං අපි දැන් උඩ ඉඳන් වැටලා සිහිය නැති වෙලා ඉන්නේ හරිද? මූ දැන් අපි කොහොම හරි ආරක්ෂා කරන්න හදන්නේ. She doesn't know about you. You ready? Yeah. හරි මේක නවත්තමු.